යාළුවනේ ඔයාලා හැමෝම දන්නවනේ මැද පෙරදිග තියෙන්නේ නිකන් පිපිරෙන කලින් තියෙන බෝම්බයක් වගේ කියලා. ඇමරිකාවයි ඉරානයයි හැමදාම වගේ රණ්ඩු වෙනවා. ගොඩක් අය හිතන් ඉන්නේ ඉරානයට ඇමරිකාව ගැහුවොත් රුසියාවයි චීනයයි උතුරු කොරියාවයි නිකන් ඉන්නේ නැහැ කියලා. ගොඩක් අය හිතන් ඉන්නේ යාලා කෙලින්ම ඉරානයට උදව් කරයි කියලා. හැබැයි යාළුවනේ ඇත්ත ලෝකේ දේශපාලනය අපි හිතනවට වැඩිය ගොඩක් වෙනස්. මේ රටවල් තුනම ඉරානයට උදව් නොකරන්න පට්ට සිරා හේතු ටිකක් තියෙනවා. අද අපි ඒ ගැන එකින් එක කතා කරමු. පළවෙනි එක තමයි රුසියාවේ ඇත්තම තත්ත්වය. මුලින් බලමු අපි රුසියාව දිහා. රුසියාවයි ඉරානයයි කියන්නේ ලේනෑය වගේ කියලා සමහරු කියනවා. ඒත් ඇත්ත කතාව මේක. රුසියාව දැනටමත් යුක්‍රේනය එක්ක ලොකු යුද්ධයක හිර වෙලා තමයි ඉන්නේ. රුසියාවේ තියෙන හොඳම ආයුධ, හොඳම හමුදාව සේරම ඉන්නේ යුක්‍රේන සීමාවේ. රුසියාවට ඇත්තටම ඉරානය ඕන වෙලා තිබ්බේ Tamanගේ යුද්ධයට උදව්වක් විදිහට විතරයි. ඒ කියන්නේ ඉරානයේ ෂාහෙඩ් ඩ්‍රෝන යානා ගන්න. ඉතින් රුසියාව බලන්නේ Tamanගේ ප්‍රශ්න අස්සේ තව ලෝක බලවතෙක් එක්ක අලුත් යුද්ධයක් පටන් ගන්න නෙවෙයි. රුසියාව කරන්නේ ඉරානයට අපි ඉන්නවා කියලා ලෝකෙට පෙන්නලා ඇමරිකාව බය කරලා තියෙන එක විතරයි. ඇත්තටම යුද්ධයක් වුණොත් රුසියාව ඉරානය වෙනුවෙන් Tamanගේ හමුදාව යවන්නේ නැහැ. දෙවනියට අපි කතා කරමු චීනයේ ආර්ථික ගේම් එක ගැන. අපි දැන් එන්නේ චීනයට. චීනය කියන්නේ සල්ලි පස්ස යන රටක්. චීනයට ඉරානෙන් මොනවද ලැබෙන්නේ? අඩුවට තෙල් ටික ලැබෙනවා. ඒක ඇත්ත. හැබැයි චීනයට ඇමරිකාවෙන් ලැබෙන දේ ඊට වඩා 10000 ගුණයකින් වැඩි. චීනයේ හදන ෆෝන්, ලැප්ටොප්, ඇඳුම් පැළඳුම් සේරම විකුණන්නේ ඇමරිකාවට. චීනයයි ඇමරිකාවයි අතර වෙළඳාම ඩොලර් බිලියන ගණනක එකක්. ඉතින් චීනය හිතනවා අපි ඉරානය බේරගන්න ගිහින් ඇමරිකාව එක්ක යුද්ධයක් කරොත් අපේ සේරම බිස්නස් ටික නැති වෙනවා කියලා. චීනය කවදාවත් Tamanගේ සාක්කුවට කෙලවෙන වැඩක් නම් කරන්නේ නැහැ. ඒ නිසා එයාලා කරන්නේ එක්සත් ජාතීන්ගේ සංවිධානයේදී ඉරානය වෙනුවෙන් කතා කරන එක විතරයි. බෝම්බ ගහන්න නම් එයාලා එන්නේ නැහැ. තුන්වෙනියට අපි උතුරු කොරියාවේ හුදකලා ස්වභාවය ගැන කතා කරමු. ගොඩක් අය හිතන් ඉන්නවා කිම් ජොන් උන් පැනලා ඉරානය බේරගයි කියලා. හැබැයි උතුරු කොරියාවේ තත්ත්වය බලනකොට ඒ රට තියෙන්නේ ඉරානයට සැතපුම් දහස් ගණනක් ඈතින්. උතුරු කොරියාවට තියෙන්නේ න්‍යෂ්ටික බෝම්බ මිසක් රටින් බැහැරට ගිහින් යුද්ධ කරන්න පුළුවන් ලොකු නැව් කණ්ඩායම් හෝ ගුවන් හමුදාවක් නෙවෙයි. අනික උතුරු කොරියාවට Tamanගේ රටේ ඉන්න හමුදාවට කන්න දෙන්නත් සෑහෙන්න අමාරුයි. ඉතින් එයාලා කොහොමද ඉරානයට හමුදා යවන්නේ? උතුරු කොරියාව කරන්නේ ඇමරිකාවට සද්දයක් දාන එක විතරයි. එයාලා මැදිහත් වෙන්නේ Tamanගේ සීමාවට ඇමරිකාව ආවොත් විතරයි. ඊළඟට අපි කතා කරමු ඉරානය පාවිච්චි කරන ප්‍රොක්සි උපක්‍රමය ගැන. එතකොට ඉරානය මේක දන්නේ නැද්ද? ඉරානය හොඳටම දන්නවා මේ ලෝක බලවතුන් කවුරුත් Taman වෙනුවෙන් මැරෙන්න එන්නේ නැහැ කියලා. ඒ නිසා තමයි ඉරානය ලෝකෙ වටේම Tamanගේ පොඩි කණ්ඩායම් හදාගෙන ඉන්නේ. හූතිවරුන් රතු මුහුදේ ඇමරිකන් නැව්වලට ගහනවා. හිස්බුල්ලා කණ්ඩායම ඊශ්‍රායලයට ගහනවා. ඉරානය බලන්නේ රුසියාව වෙනකම් ඉන්නේ නැතුව මේ වගේ කණ්ඩායම් පාවිච්චි කරලා ඇමරිකාවට රිද්දන්න. ඒක තමයි එයාලගේ ඇත්තම ආරක්ෂාව. ඉතින් යාළුවනේ අන්තිමට බලද්දී හැම රටක්ම බලන්නේ Tamanගේ වාසිය. රුසියාවට ඕනේ යුක්‍රේන යුද්ධය දිනන්න. චීනයට ඕනේ ලෝකෙ ලොකුම බිස්නස් කාර්යය වෙන්න. උතුරු කොරියාවට ඕනේ Tamanගේ බලය පෙන්වන්න. මේ කවුරුත් ඉරානය වෙනුවෙන් ඇමරිකාව එක්ක කෙලින්ම මරා ගන්නෙන්නේ නැහැ. හැබැයි මෙයාලා සයිඩ් ඉෆෙක්ට් එකක් දෙන්නේ නැහැ කියන්නත් බෑ. ලෝකේ කිසිම රටක් කොහොමඩත් කැමති නෑ යුද්ධයකින් පීඩාව විඳින්න. ඒ නිසා හැමෝම හදන්නේ කොහොම හරි මේ යුද්ධමය තත්ත්වය නැති කරගන්නයි. ඉතින් යාළුවනේ අවසාන වශයෙන් මතක් කරන්න ඕනේ අද අපි මේ කතා කරපු සියලු තොරතුරු වර්තමාන ලෝක දේශපාලනික තොරතුරු සහ දත්ත විශ්ලේෂණය කරලා අධ්‍යාපනික අරමුණක් වෙනුවෙන් ඉදිරිපත් කරපු කරුණු කියලා. අපේ අරමුණ ලෝකයේ සිදුවන දේවල් ගැන ඔයාලව නිවැරදිව දැනුවත් කරන එක විතරයි. ඉතින් මේ වගේ ලෝක දේශපාලනය තාක්ෂණය සහ වැදගත් තොරතුරු දැන ගැනීමට අපිව සබස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඔයාලගේ අදහස මොකක්ද කියලත් පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.